एखाद उपात गेले पुंची कुमार इट आदर गला ईट पास ए आदरे ए गेले की जीवित मुना मे जीवित कथावे नवनि दिगेरुमाय एंग सोदा गन्नट गिया हिमाली नेवतावे सारी उनादमा गोम पहगा सायट सुदु कमिसयक वेनी ब्लाउसयक अंदगेने बंदगिने उन कोंडे उड़ियस मतर वैटेनट देमु ऐ नान कामरे दीम रोसपुर बिंदाक मुहनट गालवा गत्ता है इहिटात पसु विलोन बिंदु कीप्या गिलट इसगत्ते कुडा कन्नाडीन तमरु दिसं बेलु आए रांचेन पटे पेंडने पपु मेदट वेनट वैटेनट देमु ऐ हिमम कैडपते उन हिमालट सिना सुनाए मंग ओया पुदुम करन्न पटांगत्त वितराई हिमालिया गेम रोट किया गत्ता है सटना पटांगत्तम ये सटना अत्तरीन नारकाय एल्ली गेनम ये सटन करन्न उन जय गन्नो माई हिमाली सीता उन्नी एलिसिनी सटना दीनान्नी अरमुन यहापत्तु इट पमनक बव है देन उन्नी नेत सटन अत्नोहर मुन प्रभाकरन नंदिकाडल कलपुए मियगी पराजितिनी दैव हेमये एत हिमालय स्थिति अरमये ऐगे रोजपाट तोलपाट किल पदकिन तेमागिन नान कामरे दुरेरिये ओह दिस बलागिनमये विमुक्ति देखे टिकट कालिंगून हिमालय नोवे वेनस्म युवती की मुनवाद वागे असल्ट वेन्नी ऐ महान्य अगे हितये देन कमुआये सुवंद देन्ने तारमटम लांगमाये असुआये नांगी आये माव बलन्न काउदावे ऐ महाद्य हिमाली गैसुनाये काउरुवत मावेने आ दावसाक बोक्षोप्पे के लमाई टिकावा वेन हेम विशेष के ने कावि ने आई मांग ओया लंगम निउन्ने विमुत्ति बलापुरुत्तु कडो नितिंग एस हेरवे अर बैल्ली आपे का देनगान तियान्नम नरकाई हिमाली सितु आये नंगी विमुत्ति कताकले वेनास्म सुवरे ने हिमाली कोंडे गिलाद्दरी इदिरी पसर गानिमीम ओदेस बैलुआ है देये ने एस अमुतुई हिमाली सितुआ है विमुत्ति कियन्नट आदे गीलगेन में एदेसं बलागेन उन्ना है हिमाली देख्के मेतुआक तिबो विमुत्ति की देनेत नोए आदर गिंदरें देवनु अतेते तिबो एस्य असरन आदर वांत्यागे पराजित एस्य ऐ आये हिमालय ऐसे उगुरिन मिनी या अरे बैल्ली गेना यो यहाँ न्यान्नी हिमाली गहने पपुएं सीतु आये काउदाये वार्षा हिमाली बलागेने मुन्नाये एना महेदित हिमालय वेवुलाये देंगे में पारण देवल मतक करन्नी गीने कोड़कन ये द हिटिए आदरे गिनी गोड़ अपना पेम्मतुंगे पापु गिनी मेलेगी ए गिनी गोड़ ऐसे निवना गिनी गोड़ अपना वे विमुत्ति कथा कले नेत आया के जीविते कड़ागे ने मेटुना मांगे दि ओहार उड़ कामरे बित्यद्या बलागत तत बलागे ने उन्नी ओया बंदी नगिये किनत ने ओया बंदी ने हितागे ना आदरे कर बुआयत ने पालो मूसल कामरेक एंदा कुड बाजु कोटकालिसमा केंदगेन मी विमुत्ति उन्नी एने केनेट एनवना एक पारट दापारक एन्न तिब्बा ए त्वागयार रत्तरं आई एरेन्न किने कावेने विमुत्ति देस अडवां करगेन असा उन्नी वेन कुमा करन्न दे नुवर इंदल आपु माट वाद्या बलादी दरागनी इन्न बेरे उना एत कियान्नट गियदे हिमाली गिलगत्ता है
නොවේනම් ඊතුරු ටික ඕට හිතන්නට ඉඩ තිබ්බාය. අයියේ, හිමාලි කතා කළේ ඔහුගේ හිරි වැටුණු හිසට අත තබාය. දිනෙතට දිනෙත් තබාය. ඔයා වෙනෙන් දුක්කින්ද ගෙදරට දැන් ඉරක් වෙන්න. ආයෙත් ඒ වැහි අන්ධකාරෙන් මුළු ජීවිතේම අඳුරු කරගන්න එපා. ජීවිතේ අලුතින් පටන් ගන්න. හෙමිහිට ජීවිතේ පටන් ගන්නෙත් අවසන් කරන්නෙත් ආදරේ වෙනුවෙන් යයි සිතූ සිතක් එලෙස කරන්නට හිත හදාගන්නේ කෙසේද? විමුක්තියට සිතා ගන්නට නොහැක. එයා කෝණංගේ මාතාන්නේ ඒකම තමා. එයා කෝ අහන්න ඔයාගේ අයියාගෙන් අක්කගෙන්. එයා කෝ කියලා තමන්ගේ අය කියන්නේ දුක බෙදා ගන්න අයට, දුකට කරගහන අයට. මං වගේ හිමාලි මේ නොකිය කියන්නේ ඒය. කමු අයියේ, හිමාලි ඉන්දියාපත් කිරිහොදිත් සීනි සම්බෝල ටිකකුත් බෙදාගෙන ඕලඟින් ඉඳගත්තාය. ඇයනෙත් බර කරගෙන ඉන්දියාප්ප ඇනුවේ ඕට ඕනා තරම් තමාව බලාගන්නට දීය. ඒත් මේ මොහොතේ විමුක්තිකි දැස් තිබුණේ හිමාලි වෙත බව ඇත්තය. ඒත් හිත තිබේ වාශා ළඟය. කන්න පිගාන ඔඩොක්කේ තබාගෙන ඔහුගේ නිකටට වමත තබා හිමාලි විමුක්තිට කැව්වාය. අප්‍රියයි වගේද? විමුක්ති සිනාසුනා පමණි. එකපාර කන්න අමාරුයි තමා. ගෙදර ගියාට පස්සේ ආස ආස දේවල් කියන්නකො හදන්න. කිරිබත්නම් දවසක් ගොඩක් කෑවා. මං හොඳට මාළු හැම දාලා කැව්වේ. කාලා පැය පහක් විතර නිදාගත්තා. අතීතේ හිමාලි මැව්වාය. ඒ හිතේ ඇඳාය. නංගි බොක්ෂොප් එකට ගියාද? එකම එක දවසක් නැන්ද එක ගියා. මට ඉතින් ඔයාගේ වැඩනේ. කාමරෙන් මාත් යන්නේ විනාඩි 10කට 5කට විතරයි. ලොකු අයියා තම ඔක්කොම බැලුවේ. දැන් සනීප වෙලා ඒ වැඩ පටන් ගන්න. හිමාලි තවත් කටක් කවමින් කීවාය. අයියේ, නංගි, අයියයි අක්කයි දුවයි ගැන හොඳට බලන්න. ඒ තුන් දෙනා ඇස්තික වගේ බලාගන්න. ඔයාට මන් දන්නේ පුදුම ආදරේ. මේ දක්වා වාගේ නෑනා නෙමේ ලොකු අක්කා. ඒ ගෑණි ආවම මේ ඇඟම අතගාලා අඬලා යන්නේ. අක්කා කෙනෙක්වත් තමන්ගේ මල්ලිට එච්චර ආදරේ නෑ. විමුක්ති බලාගෙනම උන්නේය. මේවා කියද්දි ඔහුට සීවන්නේම වර්ෂාවය. එයාලා කෑවේ නෑ, බිව්වේ නෑ. අද ගෙවල් දෙකේම උයයි. හෙට කිරිබතුත් හදයි. හිමාලි තවත් කටක් කැව්වාය. නංගි කන්නේ? මං අයියට හැමදාම කවලා ඒ ඉතුරු ටික තමා කන්නේ. මෙහෙම කතා කියන්නට පුළුවන් බිරිඳකට පමණි. හිමාලි මේ වදන් කියන්නේ ඒවා කොතරම් බරදයි දැනගෙනමය. නංගි මොනාද කරන්න හිතන් ඉන්නේ? හිමාලි මහා අසරණ සිනහාවක් පෑවාය. මං හිතන් ඉන්නේ මොරගොඩ පවුලේ පොඩිලි එලි වෙන්න. ඒක කරගෙන මිසක් මම නුවර යන්නේ නැහැ. හිතන් හිටියේ ඩිග්‍රිය අරගෙන ටීචින්වත් කරන්න. ගෙදර ටිකක් අමාරුයි නේ අයියේ. අම්මයි මායි විතරනේ. දැන් ඉතින් අයියට සනීප වුණාම නුවර ගිහින් මොනාරේ හිතනවා. හිමාලිගේ දැස් ලා තෙතකට හැරෙයි. නුවර ගිහින් මොනා කරන්නද ඉතින්? අම්මයි මායි ඉස්සර ඕකිඩ් පැල බෝ කළා. පොඩි පොට්ටල ඒකවත් කරනවා. නුවර ආපු වෙලාවක එන්න හොඳේ, අපිවත් බලන්න. හදවත හිල් කරන හැටි හිමාලි හොඳට දනි. මට ඇති නංගි කන්න. අනේ මේකට විතරක්? මෙතනින් බැහැලා ඇවිදගෙනම යන්න ඕන. එතකොටනි ලස්සන. මාව
උස්සන් ආවේ. හිමාලි ඔහු ළඟට වී ඉන්දියාප්ප කටවල් දෙක තුනක් කෑවාය. විමුක්ති හිමාලි දෙස බලා වුන්නේ ආසේ මතු අලුත් හඳක් දෙස බලා ඉන්නක් බඳු පුදුමයකිනි. මට එයාව පුරුදු නැති වුණාට එයාට මාව පුරුදුයි. විමුක්ති සිටුවේ මම බෙහෙත් ටික දෙන්න මතක් කරලා ඉන්නම්. සේලයින් එක කන්ටිනියු කරන්න ඕනද දන්නේත් නැහැ. හිමාලිගේ විමුක්තිට වතුර ටිකකුත් පොහාය. ඇය ළඟින් යද්දි එන මල් සුවඳ කාමරියු අපුල බෙහෙත් ගඳ නැති කරන්නට තරම් ප්‍රබලය. වර්ෂාට නිින්ද යන්නේම නැත. පුතත් නිදිය. ඇය කොල්ලව තදින් පපුවට ලං කරගෙන ඇස් පියාගෙන නිදන්නට වෙර දැරුවාය. නැත, මේ දැස් පියවෙන්නේම නැත. පුතාගේ පුංචි කකුල් වර්ෂාගේ කුසේ වැදේ. ඒවා සමනල පියාට වැනිය. ඇය දෙතොලම කොල්ලාගේ සිනිඳු හිසකේ වලට තැබුවාය. තාත්තිට මොනවා වෙලාද කියලා අම්මි දන්නේ නැණි පැටියෝ. ඔයාට සුරංගනාවියක්වත් ඇවිත් කියන්නේ නැද්ද? හ්ම්. කියන්නකෝ පැටියෝ. වර්ෂාගේ දෙනෙත් අසීමාන්තිකව තෙත්තේ. තාත්තිට සනීප වෙලා නම් ඔයාවත් වඩාගෙන එයාව බලන්න අම්මට යන්න තිබ්බනම්. අම්මි හිතන දේවල් එහෙමම වෙන්නේ නැහැ වගේ පැටියෝ. වර්ෂා උඩබෙලි අතට හැරි කොට්ටේ ඇඳ විට්ටමට ගත්තාය. එහෙමම උඩට ආය පපුවම හිස් කරන්නට මෙන් දිග සුසුමක් හෙළුවාය. වෙච්ච හැම දෙයක්ම ඔයාට මම්ම කියන්න ඕන. ජීවිතේ විඳ දුක්ඛන්දරාව මං විතරයි දන්නේ. කොහොමත් වර්ෂාගේ සිතට මොකද්ද වෙනසක් දෙන්නේ? ඒ ගින්දරකට සමානය, පිච්චීමකට සමානය. සමහර විට පුතා ටික ලොකු කරගන්නකල් මට ඉන්න වෙයි. ඒත් ඔයා මගෙන් ආයි ඇයි ආවේ නැත්තේ කියලා. අයියේ, ඒකට උත්තරේ තමයි මේ නිදාගෙන ඉන්නේ. වර්ෂා කොල්ලාගේ සිනිඳු හිසකේ අතර ඇඟිලි තුඩු යවමින් සිතුවාය. වර්ෂා ඇඟිලි තුඩින් ඔහුගේ නම ගඩොල් බිත්ති ලීවාය. අපට එකතු වෙන්න තිබ්බ හැම ප්‍රශ්නයක්ම තාම එහෙමමයි අයියේ. ඔයාට ඒ ඔක්කොම පැත්තක ඉඳලා විසඳගෙන ඉන්න පුළුවන් වෙයිද? දෙකඳුලක් ගලාගෙන යද්දි වාෂා ඇස් මිරිකා දමන්නට මෙන් දැස් තද කළාය. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් බලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.